අපේ gaming casings review එක. Hello guys, welcome to SLPCLK YouTube channel එකට. ඉතින් boys අදත් අපි වෙනදා වගේම ඉන්නේ ගම්පහ දෙල්පිහන්දියේ MSK computers. එහෙම නැත්නම් කඩවතින්දනුත් ඒ පැත්ත දන්න කට්ටිය දෙල්පිහන්දියක්වම හොයාගන්න බොහොම පහසුයි. ඉතින් හැමදාම සාමාන්‍යයෙන් VGA card එහෙම නැත්නම් PC build එකක් තමයි ගොඩක් කාල channel එකෙන් අරන් එන්නේ. ඉතින් අද මම තීරණය කරා MSK computers එකේ casing review එකක් කරන්න. ඉතින් සාමාන්‍යයෙන් කෙනෙක් තමන්ගේ එදිනදා වැඩවලට එහෙම නැත්නම් ගේමින් වලට මේ মাল্টি පර්පස් PC build එකක් හැදුවාම ගොඩක් වෙලාවට දැන් casing එක ගැන හැම වෙලෙම ගොඩක් අය වැඩිපුර හිතනවා. ඉතින් මේ lightning quality එක වලට වඩා මේ casing එකකින් බලාපොරොත්තු වෙන මොනවද කියන එක අපි කතා කරමු. නැත්නම් සාමාන්‍යයෙන් අපි දකිනවා මේ casing එකක් තෝරනකොට ගොඩක් කට්ටිය low budget නම් සාමාන්‍යයෙන් normal casing එකක් තමයි use කරන්නේ. සමහර කට්ටිය ටිකක් RGB වලට කැමතියි. සමහරවිට අපි දකින්න දම් රෙජින බස් එක වගේ සමහර අයගේ කේසින් තියෙනවා කෙලින්ම සාමාන්‍යයෙන් ගහන්න පුළුවන් ෆෑන්ස් ඉක්මවත් කූලින් ෆෑන් හයි කරලා RGB කලර් දාලා ඒන අර ඒක කෙනාගේ ආසාව. නමුත් ඇත්තටම කොත් එහෙම කේසින් එකක් තෝරගන්න එකේ ප්‍රධාන අපේක්ෂාව වෙන්න ඕනේ තමන්ගේ සිස්ටම් එකට එහෙම නැත්නම් හાર્ඩ්වෙයාර් වලට දෙන කූලින් එක තමයි ගොඩක් එතනදී වැදගත් වෙන්නේ. ඉතින් ඇත්තටම කිව්වොත් ටිකක් ලොකු ස්පෙක් එකක PC එකක් ඔයා හදනවා නම් එහෙම නැත්නම් ඔයා පැය 7 8 10 සමහර ලාඩියට වඩා live streaming editing එක PC එකත් එක්ක ඉන්නවා නම් ඔයා ඉන්නේ AC room එකක නෙමෙයි නම් සාමාන්‍යයෙන් ටිකක් උෂ්ණ රස්න ප්‍රදේශයේ ටිකක් වැඩි ප්‍රදේශයක නම් අනිවාර්යයෙන්ම කූලින් එක ගැන දෙපාරක් හිතන්න වෙනවා. සාමාන්‍යයෙන් ඔයාගේ PC එකේ කූලින් එකේ ප්‍රමාණය අනුව ඔයාගේ කම්පොනන්ට් වල ටෙම්ප් එක වැඩි වෙන්න පුළුවන්. සමහර අයගේ CPU එකේ ටෙම්ප් එක 75 වගේ ඉක්මවා යනවා. නමුත් කේසින් එකේ එක සයිඩ් එකක් ඕපන් කරාම ඒක 60කට විතර අඩු වෙනවා. එතකොට ප්‍රොසෙසර් එකේ නෙමෙයි ගොඩක් කරලා ප්‍රශ්න තියෙන්නේ. ඔයාගේ කේසින් එකට බෑ හීට් එක මැනේජ් කරන්න. ඉතින් VG එකේ තත්ත්වෙත් ඕකම තමයි. ඉතින් ඒ නිසා අද හිතුවා ඔයාගේ බජට් එකත් එක්ක මැච් වෙන විදියට කේසින්ස් ටිකක් රිවිව් කරන්න. ඉතින් මම මේ පැත්තෙන් පටන් ගන්නවා. මෙතනදී ඔයාලට මම සාමාන්‍යයෙන් බජට් එකට වගේම ඔයාලට සාමාන්‍යයෙන් ටිකක් හයි බජට් එකක් තියෙනවා නම් ඒ කියන්නේ වියදම් කරන්න පුළුවන් කෙනෙක්ට කියන මේ දෙගොල්ලන්ටම හරියන විදිහේ කේසින්ස් ටිකක් තමයි අද මම මෙතනදී කතා කරන්න යන්නේ. ඉතින් මුලින්ම අපි පටන් ගමු low budget පැත්තෙන්. ඉතින් සාමාන්‍යයෙන් පොඩි ගාණක් අතේ තියාගෙන ඔය 50000 40000 වගේ බිල්ඩ් කරන අයට ලොකු කේසින් එකක් ගන්නවත් කමක් නැහැ. ඉතින් ඒ නිසා ගොඩක් අයට මෙන්න මේ වගේ පොඩි කේසින් එකක් තමයි තමන්ගේ PC එකට යූස් කරන්න. ඉතින් මෙතන තියෙනවා RX Titan කේසින් එක. ඒ වගේම මෙතනදී මේ golden field කේසින් එක ඔයාලා හැමදාම දකින්නදී මගේ low budget PC වල මම මේ golden field එක තමයි මෙතනදී include කරන්නේ. ඉතින් RX මෙන්න මේ කේසින් එක RX Titan කේසින් එක රුපියල් 6500ක් තමයි price කරලා තියෙන්නේ. ඒ වගේම golden field කේසින් එක මේ Q14B normal කේසින් එකක් මේක. ඔයාලට පේනවාදී මෙතන 120mm ෆෑන් එකක් හයි කරන්න ඒ වගේම මෙතන හොඳ හීට් මැනේජ්මන්ට් එකක් සෙට් වෙන විදිහට ගන්න මෙතන කම්පවුන්ඩ් එක හදලා තියෙනවා ඒගොල්ලෝ. ඉතින් මේක රුපියල් 4500යි වෙන්නේ. මේක රුපියල් 6500ක් වගේ වෙනවා ප්‍රයිස් එක. ඉතින් මේ ඉස්සරහ දෙන මෙෂ් එක ගැන වැඩිපුරම කතා කරොත් එහෙම සාමාන්‍යයෙන් මේ වගේ මෙෂ් එකක් තියෙන එක සාමාන්‍ය පැනල් එකකට වඩා ඕපන් මෙෂ් එකක් තියෙන එකෙන් මේ හීට් එක හොඳට මැනේජ් වෙනවා. හොඳ කූලින් සිස්ටම් එකක් ඔයාගේ කේසින් එකට ලැබෙනවා. ඉතින් ඇත්තටම කිව්වොත් මේ ටිකක් normal PC එකට එහා ටිකක් ලොකු මේ motherboard එකක් සෙට් වෙන කේසින් එකක් නම් ලොකු graphic card එකක් සෙට් වෙන කේසින් එකක් නම් ටිකක් ඉඩ පරිමාණය අනිවාර්යයෙන්ම වැඩි වෙන්න ඕනේ. ඒ කියන්නේ අර අපි කියන්නේ පැක් වෙලා කියලා.
අන්න එහෙම නැතිව තියෙන්න ඕනේ. එතකොට තමයි මේ heat එක manage කරන්න. ඉතින් rate max කියන්නේ ඒකට කියාපුම item එකක්. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති 120mm fan තුනක් set කරන්න පුළුවන්. මෙතන මේ දෙකයි power වැඩ කරන්නේ. ඉතින් මේ casings PC attach කරලා නැහැ, normal attach කරලා තියෙන මේ power supply එක. ඉතින් මෙතන අපිට බලා ගන්න පුළුවන් rate max casing එකක් X902 casing එක. මේක රුපියල් 16500ක් එනවා. සාමාන්‍ය ටිකක් ලොකු PC build එක තමයි මේක නම් set වෙන්නේ. මේ හැම casing එකක් ගැනම ඔයාලට ගිහලා බලන්න පුළුවන් mskcomputers.lk web එකට. web එකේ PC casings වලදී මේ සේරම items ඔයාලට බලා ගන්න පුළුවන්. මේ brand name එක උඩ ඔයා select කරා නම්. ඉතින් මේ පහළ casing තුන ගැන මම පැහැදිලි කරා. ඉතින් මේ උඩ තියෙන්නේ Darkflash casing එකක්. මේක සාමාන්‍යයෙන් මේකේ front එකයි ඒ වගේම side panel මේ ඔක්කොම glass view එකක් එන්නේ. මම මෙහෙම චුට්ටක් මේක හරවන්නම් මේ පැත්තට. මේකේ අර ලස්සන තියෙන්නේ side එකෙන් බලනකොට මේ front එකත් මේකේ glass panel එකක් තියෙන්නේ. ඒ වගේම මේක cabinet එකක් වගේ ඔයාලට open කරන්න පුළුවන් මෙහෙම බොහොම පැහැදිලිව. මේකේ side view එකත් glass panel එකක් ඉන්නේ. මම අර කලින් කිව්වා වගේ මේක අර lightning වලට ආසායට match වෙන control කරන්න පුළුවන් RGB kit එකකින් තමයි මේක include වෙන්නේ. ඉතින් මේකේ price එකත් සාමාන්‍යයෙන් ටිකක් අනිත් ඒවාට වඩා වැඩි රුපියල් 19000ක් විතර එනවා. හොඳ stylish white look එකක් තියෙන casing එකක්. ඉතින් තව පොඩ්ඩක් එහාට යනකොට තවත් තියෙනවා Darkflash brand එකේම casing එකක්. මේක Darkflash DK150 මේක රුපියල් 15000ක් වගේම ඊළඟට ඊට එහා පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන් Darkflash DL-M21 මේකත් රුපියල් 16000ක් වෙනවා. මේ casing දෙකේ වෙනස අපිට බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් stylish look එකක් තමයි මේක mesh එකක් තනිකරම මේක ටිකක් ARGB කලවම් වෙච්ච නිකන් mix color එන fans set එකක් තමයි මෙතනදී use වෙන්නේ. ඉතින් ඊට පහළින් අපි ගත්තොත් එහෙම මෙතනදී අපිට බලා ගන්න පුළුවන් මේ GameDS brand එක. දැන් GameDS brand එකේ Aura casing එක තමයි මෙතනදී අපිට බලා ගන්න පුළුවන්. mesh එකක් වගේම black casing එකක් 120mm fans තුනක් ඉස්සරහින් එකක් පිටිපස්සෙන් ඔයාලට include කරගන්න පුළුවන් වෙනම ඕන නම් මෙතනදී fan තුනක් include වෙනවා. උඩ side panel එකක් තියෙනවා USB 3 point ඊට පස්සේ normal USB දෙකක් headset එකට ඊළඟට වෙනම power switch වෙනම restart switch වෙනවා. මේක රුපියල් 14500ක් වෙනවා. මෙන්න මේ GameDS Aura casing එක. මේක නම් සාමාන්‍යයෙන් මම කලින් දැක්කට වඩා මගේ හිත ඇත්තටම ගියේ මෙන්න මේ casing එකට. මේකත් හොඳ choice එකක් වේවි මේ look එකට කැමති කෙනෙක්ට. ඉතින් ඊළඟට පිළිවෙලට යද්දි මෙන්න මේ casing එක නම් ඔයාලා හොඳටම දන්න එකක්. මේක G9 casing එක. ඉතින් G9 casing එක කාලයත් එක්කම stock out වෙලා තිබුණේ. නමුත් දැන් මේක stocks වලට ඇවිල්ලා දිනවා. මේ ඉස්සරහ තියෙන දැන් අර predator look එකට ගොඩක් කට්ටිය හරි කැමති. ඉතින් මේ casing එකත් හොඳ choice එකක් වේවි කියලා හිතනවා. මේකේ price එක බලුවොත් එහෙම 8500ක් තමයි මේ golden field G9 casing එකේ price කරලා තියෙන්නේ. ඉතින් ඊළඟට මෙතන X627 casing එක තමයි include කරලා තියෙන්නේ. 3 fan එකම 14 මේ හැම එකම ඔයාලට බලා ගන්න පුළුවන් web එකේදී. එහා පැත්තට ගියාම ඔයාලට Twilight white එක බලා ගන්න පුළුවන්. මේක රුපියල් 8500යි. මේකේ නම් අර strip එකක් තමයි සාමාන්‍යයෙන් LED ඔයාලට RGB පේන්න තියෙන්නේ. ඉතින් white model එකට කැමති අයට ඒකත් හොඳ option එකක්. ඊට පහලින් දින සමහර ඒවා on කරලා නැහැ. මේ කලින් casing එකම තමයි Red Max casing එකක වෙනම casing එකක්. මේක X616 Red Max මේක 15500ක් වෙනවා. මේ හැම එකකටම power දීලා නැහැ. මොකද මේ supply වල පොඩි ප්‍රශ්නයක් ඇති වෙච්ච හින්දා. ඉතින් ඊළඟට අපි ආවොත් එහෙම Red Dragon brand එකේ Red Dragon Kings කියන casing එක මේක 13500යි. මේක අතරම on කරගන්න තිබ්බනම් අපිට පොඩ්ඩක් තව look එකක් ගන්න තිබුණා. මේ පල්ලෙහා තියෙනෙත් ඒකේ model එකක් තමයි. ඔයාලට පේන ඇති මේ ring light එකක් තියෙන ලස්සන RGB රතු පාටට මේක ඔයාලට change කරගන්න පුළුවන්. ඒ වගේම මම මෙහෙම පෙන්නනොත් එහෙම මේකේ glass look එකක් තමයි සාමාන්‍යයෙන් තියෙන්නේ. ගොඩක් ආකර්ෂණීය පෙනුමක් වගේම හොඳ cooling එකකුත් අපිට බලා ගන්න පුළුවන්. මේ පැත්තෙත් ලස්සන පේන ඇති මෙන්න මේ විදිහට glass panel එකක් include වෙනවා. ඉතින් මේ casing එක රුපියල් 13500ක් price වෙනවා. ඉතින් එහාට ගියාම ටිකක් වෙනස් casing එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක thermal take casing එක. ඉතින් thermal take ලගේ සාමාන්‍යයෙන් casings ගොඩක් අඩුයි market එකේ තියෙනවා. සමහරවිට ගණන් වැඩිව තමයි ගොඩක් එයාලගේ තියෙන්නේ. නමුත් මේක ටිකක් medium budget build එකකට දරන්න පුළුවන් casing එකක්. thermal take J25TG කියන casing එක. මේක 14500ක් වෙන්නේ. ඉස්සරහ ලස්සන fan තුනක් තියෙනවා. ඒ වගේම
ඔයාලට මම තා පොඩ්ඩක් මෙතනින් පෙන්නන්නම්. මේක ටිකක් ඉඩ කඩ තියෙන කේසින් එකක්. ටිකක් ඔයාලට පේන දේ බොහොම පැහැදිලිව මෙන්න මේ විදිහට පිටිපස්සෙත් බෑක් ෆෑන් එකක් හයි කරන්න පුළුවන්. ඒ වගේම මේ කේසින් එකට ඔයාලට 240 mm වගේ ලික්විඩ් කූල් එකකුත් උඩට සෙට් කරගන්න පුළුවන්. ඉතින් ලික්විඩ් කූල් එකත් බලන්න මේ ස්පේස් එක Tamanට ප්‍රමාණවත්ද කියන එක. ඉතින් ඊට එහා පැත්තෙනුත් තියෙන්නේ ගොඩක් හොඳ කේසින් එකක්. මේක G Field Golden Field එකේම 7681B gaming කේසින් එක. මේක 9500ක් වෙනවා. ඔයාලට පේනවා ඇති. ඒකෙත් ගොඩක් ලස්සන ලුක් එකක්. ඉතින් එක එක ගණන් වලට කේසින්ස් තියෙනවා. ඉතින් ඒක වගේ බිල්ඩ් එකත් එක්ක තමයි සෙට් කරගන්න ඕනේ. මම තාම මෙතන තියෙන ආකර්ෂණීය බිල්ඩ් කේසින් එකට ආවේ නැහැ. මම අන්තිමට ඒක තියාගෙන ආයිත් පොඩ්ඩක් මේ රුයික්ස් කේසින් පැත්තට යනවා. රුයික්ස් කේසින් සෙට් එකක්ම තියෙනවා. මෙතන වාට එකක් 9500ට. ඊළඟට එහා පැත්තේ රුයික්ස් බ්ලැක් එක තියෙනවා. ඒක රුපියල් 8000යි. ඉතින් එහා පැත්තේ තව අයින්ටම් වෙන්න මේ වගේ මේකට අයින්ට වෙන්න Golden Field කේසින්ස් දෙකක් තියෙනවා. මෙතනත් ලයිට් ඔප්ෂන් එක අපි පොඩ්ඩක් ඔන් කරන්න බැරි වුණා. එකක් මේකෙදි Golden Field 7661B එක මේක 9500යි. මේ ඔක්කොම වෙබ් එකේ තියෙන ඔයාලට කියලා බලන්න පුළුවන්. අනිත් එක Golden Field XHB කේසින් එක මේක රුපියල් 8000යි. ඉතින් මම අන්තිමටම තියාගත්තේ ආකර්ෂණීයම කේසින් දෙකක්. ඉතින් මේක එකම කේසින් දෙක මේ ස්ටයිල් දෙකකින් අපි ඔන් කරලා තියෙන්නේ. මේ තමයි ගොඩක් ෆේමස් Golden Field Z2 කේසින් එක. ඉතින් මේක රුපියල් 7000 8000ට තමයි සාමාන්‍යයෙන් මීට මේ ගණන් යන්න කලින් තිබුණේ. ඉතින් දැන් 20000කට විතර එහා ගිහිල්ලා දැන් අඩු වෙලා තියෙනවා ප්‍රයිස් රුපියල් 18000ක් වෙනකල් මේ ෆෑන් සෙට් එකත් එක්කම. ඉතින් ඔයාලට ලොකු PC එකක් බිල්ඩ් කරනවා නම් මේක තමයි හොඳම ඔප්ෂන් එක. සාමාන්‍යයෙන් රුපියල් 25000කට විතර අඩු කේසින් එකක් වෙනවා නම් මේක තමයි ලස්සනම ස්ටයිලිෂ්ම සහ ගොඩක් ඉඩ දෙනවා මේ කේසින් එකේදී. ඔයාලට මම පොඩ්ඩක් මේක එහාට කරලා පෙන්නුවොත් එහෙම මේ පැනල් එක චුට්ටක් ඕපන් කරලා මෙන්න මේ විදිහට සාමාන්‍යයෙන් ලොකු ඉඩක් මෙතනදී බලා ගන්න පුළුවන්. මම පොඩ්ඩක් තව ගන්නම් මේක. රයිට්. ඔයාලට පේනවා ඇති ලොකු ඉඩක් ඉන්ක්ලූඩ් වෙනවා ඇතුළේදී. සාමාන්‍යයෙන් ලොකු PC එකක්, ලොකු motherboard එකක්, ප්‍රොසෙසර් එකක්, ලොකු graphic card එකක් වුණත්, RTX card එකක් වුණත් ගේමක් නැතුව මේකට attach කරගන්න පුළුවන් හොඳ කේසින් එකක්. ඉතින් මේක රුපියල් 18000ක් වගේ වෙනවා. ඉතින් දැන් ලංකාවට කේසින්ස් නම් පොඩ්ඩක් එනවා අඩු කියන එක තමයි කියන්නේ. ඉතින් මේ දේවල් එක්ක බලනකොට ඔයාට ඔයාගේ බජට් එකත් එක්ක යන්න පුළුවන් කේසින්ස් ගොඩක් මෙතන තියෙනවා. රුපියල් 5000 6000 සීමාවෙන් ඉඳන් 20000 වෙනකල් වගේ කේසින්ස් ගොඩක් තියෙනවා. ඉතින් තව අපි පොඩ්ඩක් උඩ පෙන්නුවොත් එහෙම මෙතන මේ Cooler Master, එතකොට MSI කේසින්ස්, ඔයාට Asus stuff phone නම් ඒ වගේ ඒවා. ඉතින් සාමාන්‍යයෙන් ඒ වගේ කේසින් එකක් නම් ඔයාට වෙබ් එකෙන් කලින්ම බලලා ගන්න පුළුවන්. ඉතින් අර මෙතන ඉතින් ඉඩ කඩ සීමිත හින්දා අර ඒ වගේ කේසින්ස් ගොඩක් මෙතන ඇටච් කරලා නැහැ. මොකද ඒවට ලොකු ඉඩක් යන නිසා. ඉතින් මේක තමයි අපේ කේසින් රිවිව් එක. ඉතින් වෙබ් එකෙන් හරි ෂොප් එකට කතා කරලා හරි ඔයාට පුළුවන් නැත්නම් ඔයාගේ බිල්ඩ් එක කරද්දි හරි මෙතනදී ඕනම කේසින් එකක් තෝරගන්න. ඉතින් එහෙනම් අපි නැවතත් මේ වගේ ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකින් හමු වෙමු.